මගේ බබාට දැන් අවුරුදු 3මාරක් වෙනවා. ඉතින් ඒක නිසා එයාට පුංචි එයාට කරන්න පුළුවන් ක්‍රියාකාරකම් ගෙදරදිම මම කරනවා. වයසේ බබාලට ගොඩාක් කරදර කරන්නේ නැතුව ඒගොල්ලන්ට අර self learning තමයි කියලා දෙන්න ඕනේ. ඉතින් මම අද සූදානම් වෙන්නේ එයාට අලුත් දෙයක් කියලා දෙන්න. හැබැයි මම ගොඩාක් වෙලාවට එයාත් එක්කලා වැඩ කරද්දී මේ සබාදහමත් එක්කලම එයාව සමීප කරන්න තමයි මම හදන්නේ. ඒ නිසා අද මම එයාට පාට ගැන කියලා දෙන්නයි හදන්නේ. ඒකට මම මේ කතරොළු මල් ටිකක් පාවිච්චි කරනවා. අපිට නිල් පාටක යොදා ගන්න පුළුවන් නිසා. මම මේක එයත් එක්ක තනියෙන්ම එයා ඔක්කොමටම යොදාගෙන තමයි කරන්න ඉන්නේ. මේක මම තනියෙන් කරලා එයාට දෙන්නේ නැහැ. මේ පාට හදාගන්න තැන ඉඳලම එයාව සම්බන්ධ කරගෙන මේක එයාට කියලා දෙන්න තමයි මම හදන්නේ. දැන් එයා ඉල්ලුවා එයාට පාට ඕනේ කියලා. හැබැයි මං කිව්වා මට පාට අරන් දෙන්න සල්ලි නැහැ. අපි පාට හදාගමු කියලා. මම මේ කතරොළු මල් ටික මෙතෙන්දි පාවිච්චි කරනවා නිල් පාට හදාගන්න. මේ කතරොළු මල් බීජ මේවත් මම වේලලා තියාගන්නවා. අපි දන්නවනේ කතරොළු මල් වලින් ගොඩාක් දේවල් කරන්න පුළුවන්. ඒක නිසා එක බීජයක්වත් අපිට යවන්න එපා. ඒවා ඔයගොල්ලෝ තියාගන්න ඕනේ. ඉස්සරහට ඔයගොල්ලන්ට කතරොළු මල් වලින් ගොඩාක් දේවල් කරන්න පුළුවන් නිසා. වගේම මේ බීජ වෙනම තැනක තවන් දාලා තව පැල ටිකක් බෝ කරගන්න ඔයගොල්ලන්ට පුළුවන්. හරි අපි යමු. දැන් මම නිල් පාට දෙන්න මේක ගත්තා. ඊළඟට කහ පාටට මේ මගේ දුමට උඩින් තියෙන කහ මම මෙහෙම තමයි අරන් තියාගෙන තියෙන්නේ. මම මේ කහ එක ගන්නවා. මේ ඉන්දියන් කහ. මේක පොඩ්ඩක් paludu වෙලා තියෙන එකක්. මේක පාවිච්චි කරනවා මම එයාට කහ පාට දෙන්න. හරි දැන් මම නිල් පාටට මේක ගන්නවා. කහ පාට හදාගන්න කහාලේ ගත්තා. ඊළඟට මේ තියෙන්නේ මුරුංග කොළ. මුරුංග කොළ ටිකක් මම ගත්තා කොළ පාට හදාගන්න. රතු පාට හදාගන්න බීට්‍රූට් ගෙඩියක් ගත්තා. මේ නිල් පාට ටික අපි දැන් මේකට තද නිල් පාටක් හම්බ වෙනවා. පුතේ දැක්කද මේ නිල් පාට? යා කුරුල්ලෙක් බලන්න ගියා. හරි. මේකට දාන්න.
blue color. Nil part. Nil part. Dekada? Nil part ada. මම මේ ටිකත් විසි කරන්නේ නැහැ. මේ මෙතන මගේ පැලවලට දාන ලුණු පොතු පෝර එක හදනවා. මම පොඩ්ඩක් මේක උණු වෙන්න තියලා තියෙන්නේ. ලිප උඩ මම ඒකටම දානවා. එතකොට ඒකටත් හොඳ හින්දා. මේක පොඩ්ඩක් හොදලා ගමු ඊළඟ පාට හදා ගන්න. ඊළඟට අපි කහ පාට හදා ගන්න හදන්නේ. මම මේක තලා ගන්නවා. මේ මගේ අර ඔයගොල්ලෝ දැක්කේ නැති ඉන්දියන් කහ වීඩියෝ එක. මේ තියෙන ඉන්දියන් කහ අමු කහලයක් තමයි මම මේ අරන් තියෙන්නේ. තව වතුර චුට්ටක් දාගමු. අපිට මේක ගන්න පුළුවන්. මම මේ විදියට මේ කහ ටිකත් මම මේකටම දා ගන්නවා. බබාලට වගේම මගේ පැලවලටත් මම ඇත්තටම මගේ බබාට වගේම මගේ පැලවලටත් හරිම ආදරේ. ඒක හදවතටම දැනගිය. දැන් මම මේ ටිකත් හොඳට අරගන්නවා. මේක පිටින්ම මේකට හලා ගන්නවා. හරි දැන් අපි නිල් පාට හදාගත්තා. දැන් ඒක ලස්සන නිල් පාටක් තියෙනවා. කහ පාටක් තියෙනවා. ඊළඟට අපි කොළ පාට හදාගන්නවා. දැන් ඔයගොල්ලෝ හිතේ මම මේකට මුරුංග කොළම ගත්තේ කියලා. මේ මුරුංග කොළම ගත්තේ මේකේ රොඩු ටික මට පොර හදන්න ඕනේ නිසා ඒ හින්දා තමයි මම මේකට මුරුංග කොළ ටිකක්ම ගත්තේ. නැත්නම් අපිට ඕන කොළ జాතියක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. මේකත් අපි හොඳට කොටා ගන්න ඕනේ. දැන් අපි කොළ පාටත් හදාගෙන තියෙන්නේ. තේනවා නේද? තව වතුර චුට්ටක් දාගමු. කොළ පාට ටික මේක ගත්තා. You want the rose part? You rose part, Mama? What is that? It's water. See? Water. Hurry up. දැන් අපි මේ ටිකත් මේකටම දාගමු. පාටට අපි බීට් තලයක් ගත්තේ. එකත් හොඳට තලා ගන්නවා. Yellow balls, then the next to red. Then let's go to next to 21. See? Then let's go. හරි දැන් මම මේකත් හොඳට තලාගෙන තියෙන්නේ. දැන් මම මේකත්
තව ටිකක් තලා ගන්න ඕනේ. මේක තලන්න මම මෙයාට දුන්නා. තලන්න. හරි. හොඳට තලන්න. ඒ වගේ චූටි වැඩ දුන්නකොට ඒකල හරි ආසයි. ඔයගොල්ලන්ට පුළුවන් මෙහෙම මතකයි මම පුංචි කාලෙත් මෙහෙමයි. මගේ චූටි වැඩ අපිට දෙන්න ඕනේ. බබාට අම්මා ඔක්කොම කරලා දෙන්නේ නැතුව. කද? Extend. නේ මාව අයින් කරලා එයා කරනවා දැන්. හරි. අයිලකට මේක මිරිකන්න ඕනේ එන්නකෝ. එන්න අපි මේක මිරිකමු. කොහොමද මිරිකන්නේ? මේ බලන්න. You don't get that. මේ ගන්න එපා. මෙහෙම අරගෙන මෙහෙම චුට්ටක් අරගෙන කොහොමද පුතේ කරන්නේ? මෙහෙම තියලා මිරිකන්න ඕනේ මේකට. කොහොම මිරිකන්න බලන්න මේකට. මෙහෙම මෙන්න බලන්න මේ. හරි. හරි. very good. වැඩේ දෙක තුන කරනවා ඒව ගණන් ගන්න එපා. චුටි නිකල තාම දැන් හදිසිය හරි මෙහෙම දැම්මොත් එහෙම ඒකට එයාට බනින්න එපා. ඔගොම ඒක එයාට පොඩ්ඩක් It's so yummy. පෙන්නට දීලා කරන්න ඕනේ. හරි. දැන් අපි මේ ටික ඔක්කොම ගත්තා. හරි. දැන් අපි අරගෙන තියෙන්නේ දැන් මම මේක ආයෙ හදලා දෙන්නම්. හරි. දැන් අපි පාට ටික ඔක්කොම හදාගෙන තියෙන්නේ. ඊළඟට අපි බලමු කොහොමද මේක කරන්නේ කියලා. හරි. දැන් අපි අපේ ක්‍රියාකාරකම් කරන්න තමයි හදන්නේ. මේකට අපිට ඕනේ දැන් මේ විදිහට half sheet එකක් ඕනේ. මම හැඳි දෙකක් ගත්තා. මෙයාට මේ තියෙන පාට අරගන්න. හැන්දෙන් තමයි මෙයා මෙහෙම පාට අරගන්න ඕනේ. ඊට පස්සේ දැන් මේ තියෙන පාට අපි මේකට දාලා මෙහෙම පාට දානවා. දාලා මෙයා පිඹින්න ඕනේ. මෙහෙම ස්ට්‍රෝ එක අරගෙන ස්ට්‍රෝ එකකින් කළ පිඹින්න ඕනේ. එතකොට එයාට තව පාට එහෙම දාලා පිඹින්න පුළුවන්. හරියට අරගෙන මෙහෙම පාට දානවා. දැන් එයා පිඹින්න ඕනේ. හරි. ඒක තමයි අපේ ක්‍රියාකාරකම. ඔයගලන්ටත් ඔයගලගේ චූටි බබාලට දෙන්න පුළුවන් මේක. ලස්සනට පාට එකතු වෙන විදිය පාට එකතු වෙන විදිය මේවා එයා ආසාවෙන් කරනවා. අන්න. එයා ලස්සනට චිත්‍ර මවනවා. ඉතින් මේක තමයි අපේ ක්‍රියාකාරකම. දැන් අපි හිතන්නේ අපි මේක නිකම්ම වෝටර් කලර්ස් දෙන්නේ නැතුව මේ විදිහට හදනකොට දරුවා සෝබාදහමටත් එකතු වෙනවා. සෝබාදහමට එකතු වෙනවා. දරුවා සෝබාදහමේ පාට ඉගෙන ගන්නවා. ගොඩාක් දේවල් අපි මේකෙන් යාට ඉගෙනනවා. ඒක තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් උගලන්ටත් ගෙදර ඉන්නකොට මේක නිවාඩු කාලෙදී දරුවට කරලා දෙන්න පුළුවන්. දරුවාව හැම තැනදීම එකතු කරගන්න ඕනේ. හරි. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. මේක හරි ලස්සනට ගලව ආසයි. කළොත් කරලා බලන්න. ඊට
අද අපි පුංචි බබාලට අලුත් ක්‍රියාකාරකමක් කරන්නේ. බලමු කොහොමද මේක කරන්නේ කියලා.